නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස. වාසනාවන්ත පින්වතුනි, අද ඔබ හැම දෙනාම බොහොම සද්ධාවෙන් උතුම් ධර්ම දේශනාව ශ්‍රවණය කරන්න සූදානම් වෙන මොහොත. ධර්මයේ ශ්‍රවණය කරන ලක්වාසි ලෝවාසි හැම දෙනාටමත් මේ උතුම් ධර්මශ්‍රවණය නිවන් දොරටුවක් බවට පත්වේවා කියලා අපි මුලින්ම ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. පින්වතුනි, මේ ලෝකේ කලාතුරකින් ආශ්චර්යමත් මහා පුද්ගලයෙක් ලෝකෙ පහළ වෙනවා. ඒ තමයි අපා දෙපා සිව්පා බොහෝ පා ඇති සත්වයන් අතර මේ ලෝකෙ උත්තම භාවයට පත්වෙච්ච අකනිටා බඹලව සිට නාලව දක්වාම දෙව්බඹුන් මනුස්්‍යයන් නාගයන් සියලු දෙනා සාධකාරදිදී වන්දනා කරන කෝටි ලක්ෂයක් සක්වල ආඥා පිහිටෝමේ දසදහසක් ලෝක දහතුවම ආලෝකමත් කරගෙන මහා ගණ අන්ධකාරයේ පවතින ලෝකාන්තරික නිරේට පවා ආලෝක දහරා විහිදෙමින් ලෝකෙ පහළ වෙන මහා පින්වන්ත උත්තමයන් වහන්සේ ඒ බෝසත් උපත. පිංහතුනි, බුදු කෙනෙක්ගේ ජීවිතේ බුදු කෙනෙක්ගේ ජීවිතයේ ඉතා විශේෂිත අවස්ථා ගණනාවක මේ දසදහසක් ලෝක දහතුවම ආලෝකමත් වෙලා යන. බෝසතාණන් වහන්සේ මවකුස පිළිසිඳ ගනිද්දී මේ දසදහසක් ලෝක දහතුව පුරාම ආලෝක දහරා විහිදෙනවා. මවකුසේ හරියටම මාස 10ක් බෝසතාණන් වහන්සේ වැඩෙනවා. මේ හැම දෙයක්ම හරිම ආශ්චර්යයි. සාමාන්‍යයෙන් දරුවෙක් මවකුසේ ඉන්න විදිහට නෙමෙයි බෝසත් පුතා මවකුසේ වැඩෙන්නේ බද්ධ පරියන්කෙන් වැඩ සිටිමින් කිය. බෝසතාණන් වහන්සේ මවකුස පිළිසිඳ ගන්නේ මනා සිහිනුවනින් යුක්තවයි. තුසිත දෙව්ලොවින් දෙවියන්ගේ ආරාධනාව පිළිගෙන චුත වෙන්නේ මනා සිහිනුවනින් යුක්තවයි. මාස 10ම මවකුසේ වැඩෙන්නේ මනා සිහිනුවනින් යුක්තවයි. බෝසත් පුතා ලෝකෙ පහළ වෙන්නෙත් මනා සිහිනුවනින් යුක්තවයි. ඒ මාස 10ම කාලය තුළ බෝසත් අම්මගේ 4 පැත්තෙන් බෝසතාණන් වහන්සේට ගෞරවයක් හැටියට ඒ අම්මවත් ආරක්ෂා කරමින් මේ ලෝකෙම සිව් දිසාවන් පාලනය කරන විරූඩ විරූපාක්ෂ වෛශ්‍රවන් රුද්‍රාෂ්ට්‍ර කියන 4 වරන් දෙවියන් 4 දෙනාම 4 පැත්තෙන් ඉඳන් ආශිර්වාද කරමින් ආරක්ෂාව සපයනු. සාමාන්‍ය දරුවෙක් බිහිවෙන විදිහට නෙමෙයි බෝසත් පුතා ලෝකෙට බිහිවෙන්. ඒ අම්ම හිටගෙන ඉන්න ඉරියව්ව තුළයි. ඔබ දන්නවා දරුවෙක් බිහි කරද්දී දරුව බිහි කරන අම්මලා මොන තරම් වේදනාවක් විඳිනවද. සමහර අම්මලා මිය යනවා. එක්ක උපදින්න ගිහිලා දරුව මරණයට පත්වෙනවා. බෝසත් පුතා ලෝකෙ බිහිවෙන්නේ හිතාගන්න බැරි හරිම ආශ්චර්යමත් කාරණා රැසක් තුළ. මේක ධර්මයේ සඳහන් වෙනවා දීඝනිකායේ මහා ප්‍රධාන සූත්‍රය මුල් කරගෙන. මේ දේශනාවේ සඳහන් වෙනවා බෝසතාණන් වහන්සේ ඉතා පිරිසිදු ලෙස කියන උපදින. ඒ වගේමයි හරියට අහසින් පහලට බහිනවා වගේ මව්කුසෙන් උපදින. ඒ උපදිනකොටම රන් දැලකින් බෝසත් පුතාව පිළිගත්තේ සක්‍ර දෙවියන්. 4 වරන් දෙවියන්ගේ අතට පත් කරලා බෝසත් අම්මගේ අතට දරුවා දෙනවා. මවකුසින් ලෝකයට බිහිවෙනකොටත් ආය වතාවක් අර දසදහසක් ලෝක දහතුවට ආලෝක දහරා විහිදිලා යනවා. මහාගණ අන්ධකාරය පවතින ලෝකාන්තරික නිරේ පවා ආලෝකමත් වෙලා යන. මේ වගේ හරිම ආශ්චර්ය කාරණා රැසක් බෝසත් උපතහා බැඳිච්ච කාරණා හැටියට ධර්මයේ සඳහන් වෙනවා. පිංහතුනි, අහසෙන් උණුදිය දහරක් ඇල්දිය දහරක් මතු වෙලා බෝසත් අම්මවත් පුතාවත් ඉබේම නැහැවෙනවා. මේ වගේ කාරණා රැසක් අතර හරිම අසිරිමත් කාරණා තියෙනවා. බෝසත් පුතා ඉපදිච්ච ගමන් කතා කරපු කෙනෙක්. සාමාන්‍ය ලෝකයේ ඔබට පුදුම හිතෙයි. හැබැයි උන්වහන්සේගේ සංසාර ජීවිතවල ආත්ම භාව 3කදී ඉපදිච්ච ගමන් කතා කරන. එක ආත්මයක බෝසතාණන් වහන්සේ ඉපදිච්ච වෙලාවෙ සක්‍ර දෙවියන් සඳුන් ගැටයක් අතට දෙනවා. ඒ තමයි මහෝෂධාත්මය. අම්ම බොහොම ආදරෙන් අහනවා පුතාගේ අතේ මොනවද අල්ලෙ තියාගෙන. මොනවද පුතේ ඔය අල්ලෙ කියලා. ඒ හුරතලයට ආදරයට ඇහුවේ.
ඒ වෙලාවේ අම්ම දිහා බලලා hina වෙලා කියන අම්මේ මේ මහා ඖෂධයක් කීවා. ඒ මහෞෂධාත්මය. ඊළඟට වෙස්සන්තරාත්මේ ඉපදිච්ච ගමන් කතා කරපු ඊළඟ ආත්මේ. ඉපදිච්ච ගමන් අම්ම දිහා බලලා අහන්නේ අම්මේ දන් දෙන්න මොකුත් නැද්ද? දහසක් බැඳි රන් කහවණු පොදියක් ලං කරා පුංචි බෝසත් පුතාට. ඒ මොහොතේම අත් දෙකෙන් අල්ලලා ළඟ හිටපු අම්ම කෙනෙකුට දන් දුන්නා කියන. ඊළඟ ආත්මේ තමයි බුදු වෙන ආත්මේ. බෝසත් පුතා උතුරු දිසාවට පියවර 7ක් ගමන් කරනවා. ඒ පියවරෙන් පියවර පුංචි සිරිපා පිළිගත්තේ පොළොවෙන් නෙළුම් මල් මතුවෙලා. සිංහනාදයක් කර අග්ගෝ හමස්මි ලෝකස්ස, ජෙට්ටෝ හමස්මි ලෝකස්ස, සෙට්ටෝ හමස්මි ලෝකස්ස, අයමන්තිමා ජාති නත්තිදානි පුනබ්බව්. මමයි ලෝකෙ අග්‍රතම කෙනා, මමයි ලෝකෙ ජේෂ්ඨතම කෙනා, මමයි මේ ලෝකෙ ශ්‍රේෂ්ඨතම කෙනා. මේ මගේ අන්තිම ඉපදීමයි, මෙයින් මතු ඉපදීමක් නැත කියලා සිංහනාද කරගෙනමයි ලෝකෙට බිහිවෙන්. පිංගතුනි, මේ වගේ මහා අසිරිමත් බෝසත් උපතක් බෝසතාණන් වහන්සේලාට පමණයි බුදුවෙන ආත්මෙ මේ ආශ්චර්ය අද්භූත කාරණා සියල්ල සාධාරණ වෙන්න. හැම බුදු කෙනෙක්ගේම ජීවිතයේ මේ වගේ අසිරිමත් උපතක් එකම විදිහට සිදුවෙනවා. බුදු කෙනෙක්ගේ ජීවිතයේ තව කිසිම කෙනෙකුට සාමාන්‍ය කෙනෙකුට සම කරන්න බෑ. හැබැයි ඒ ආකාරයෙන්ම සම කරන්න පුළුවන් තවත් බුදු කෙනෙක් සමග පමණයි. එනිසා තමයි අපි ධර්මය කියන්නේ බුදුරජාණන් වහන්සේලා අසම සමු. ලෝකෙ අනෙක් සියලු දෙනා එක්ක අසමානයි. හැබැයි බුදු කෙනෙක් තව බුදු කෙනෙක් සමග සීලෙන්, ප්‍රඥාවෙන්, සමාධියෙන්, විමුක්තියෙන්, විමුක්ති ඥාන දර්ශනයන්ගෙන්, ඒ බුද්ධ ඥානයන්ගෙන් සමානයි. මේ බෝසත් පුතා ලෝකෙට බිහි වෙනකොට ඊට පෙර බුද්ධ කෝලහලය කියලා කෝලහලයක් ඇති වුණා කියන. දෙවියන් තමයි මේ කෝලහලය ඇති කරන්නේ. දෙවියන් මනුස්සයන් අතර ඒ වෙනකොට හිත දකින, හිත දියුණු කරන ඉසිවරුව බෝසතාණන් වහන්සේ පහළ වෙන්න පෙර හිටියා. හැබැයි ඒ අය නිවන් මඟක්, විමුක්ති මඟක් දන්නේ නැහැ. යම් යම් භාවනා ක්‍රම ඔස්සේ සමාධිය වඩාගෙන හිත දියුණු කරගෙන හිටියා. දැන් ඔබ දන්නවා ආලාර කාලාම, උද්දකරාම පුත්ත සමාධිය වඩපු ධ්‍යාන වඩපු අය. ඒ අය ඉදිරියේ පෙනී ඉන්න දේවතාවරු ඒ අයට දැනුම් දෙනවා අනාගතයේ මේ වගේ මහා පින්වන්ත කෙනෙක් ලෝකෙ පහළ වෙනවා. ඒ කෙනා අඳුනගන්නේ මෙන්න මේ ලක්ෂණ වලින්. ඒ ශරීරය තුළ මේ වගේ මහා පුරුෂ ලක්ෂණ පිහිටලා තියෙනවා කියලා ඒ මහා පුරුෂ ලක්ෂණ ගැන දෙවිවරු කියනවා. ඒවා ඒ බමුණු වේද ග්‍රන්ථවල සටහන් කරගෙන ඔවුන් ඒවා ඉගෙනගෙන කටපාඩම් කරමින් පරම්පරාවෙන් පරම්පරාවට ඒ අය දැනුම අරගෙන යනවා. එදා ඒ වගේ හොඳ දැනුමක් ඇති මේ වගේ මහා පින්වන්ත කෙනෙක් ඉපදුනොත් කොහොමද හොයාගන්නේ? ඒ අයගේ තියෙන්නේ මොන වගේ ලක්ෂණද කියලා. මේ මහා පුරුෂ ලක්ෂණ ගැන එදා කාලේ ඉසිවරුන්ට යම් දැනුමක් තිබුණා. ඒ අතර ඔබ අහලා ඇති බෝසත් පුතා ඉපදිච්ච දවසේ අසිත තාපසයන් වහන්සේ මේ දෙතිස් මහා පුරුෂ ලක්ෂණ ගැන හොඳ දැනුමක් ඇති, ඉහළට හිත වඩපු, ඉර්දිමේ හැකියාවක් ඇති, මනෝමය ශරීරයෙන් දෙව්ලොවට යන්න පුළුවන් සමාධිය ඉහළට වඩපු කෙනෙක්. එදත් දවල් කාලේ ගත කරන්න දිව්‍ය ලෝකෙට ගිහිලා හිටියේ. දෙව්ලොව විවේකයෙන් ඉන්නකොට වෙනද වගේ නෙමේ මුළු දිව්‍ය ලෝකම උත්සවයක් වගේ. දෙවියන් විනෝද වෙනවා, සතුටු වෙනවා, දිව්‍ය තූරිය නාද, දිව්‍ය සංගීත, නැටුම් ගැයුම්. ඒ වෙලාවේ දෙවියන්ගෙන් විමසනවා, දෙවියනි මේ තරම් සතුටක් කවදාවත් නැතුව ඇයි මේ? ඒ දෙවිවරු කියනවා, ඇයි දන්නේ නැද්ද? මේ තුන් ලෝකෙටම යහපත උදා කරන මහා පින්වන්ත කෙනා අද සුද්ධෝදන රජතුමාගේ පුතෙක් හැටියට පින්වන්ත මහා මායා දේවිය කුසින් ලෝකෙට බිහි වුණා. ඒ මහා වීරයන් වහන්සේ බිහි වුණා. මෙන්න මේ කාරණේ දෙවියන්ගෙන් දැනගත්තා. සැනින් මනුලොවට ඇවිල්ලා තමන්ගේ ඕලාරික කයට ඇතුල් වෙලා මාලිගාවට ගිහිල්ලා රජ්ජුරුව මුණ ගැහිලා රජතුමාට කියන, රජතුමනි පුත් කුමාරයෙක් උපන්නද? මට ඒ දරුවා බලන්න පුළුවන්ද? සුද්ධෝදන රජතුමා හිතුවේ මේ දරුවට ආශිර්වාද කරන්න ඇවිල්ලා තියෙන. ඒ නිසා දරුවා ලවා මේ තාපසයන් වහන්සේට වන්දනා කිරෙව්වොත් දරුවට ආශිර්වාද ලැබෙයි කියලා දරුවා උස්සගෙන ආවේ. හැබැයි පුංචි සිරිපතුල අසිත තාපසයාගේ ජටාවේ ඉබේම වැදුණා. ඒ වෙලාවේ තාපසයා බැලුවේ මේ සිරිපාතුලේ පිහිටලා තියෙන මේ
පුංචි සිරිපතුලේ චක්‍ර ලක්ෂණ, මංගල ලකුණු, සුප්පතිට්ඨිත පාද, මහා පුරුෂ ලක්ෂණ එකින් එක විමසල බැලුව. පුංචි බෝසතාණන් වහන්සේ තුළ මහා පුරුෂ ලක්ෂණ පිහිටලා. ඒ වෙලාවේ අසිත තාපසයන් වහන්සේ දන ගහල වන්දනා කරා මහාවීරයන් වහන්සේට මගේ නමස්කාරි වේවා. සුද්ධෝදන රජතුමා පවා පළමු වතාවට බෝසත් පුතාට වන්දනා කරන්න එතනදි. ඒ වගේ මහා අසිරිමත් බෝසත් උපතක් අපේ වාසනාවට මේ මහා බඩ්ඩ කල්පේ මිනිස්සුන්ගේ ආවිශ අඩුවේගෙන එදා සාමාන්‍ය මිනිස්සුන්ගේ ආවිශ අවුරුදු 120ක් වගේ වෙච්ච කාලේ ලෝකෙ සිද්ධ වුණේ. පිංහතුනි අපි මේ ඉන්න මහා බඩ්ඩ කල්පේ 4 වෙනි අන්තක් කල්පේ. මිනිස්සුන්ගේ ආවිශ අවුරුදු 100ට පිරිහිච්ච තැනක දැන් අපි ඉන්නේ. අද සාමාන්‍ය ආවිශ අවුරුදු 70 75 80කට ආසන්නයි කියලා හිතන්. අද ආයුෂ ගොඩක් පිරිහිලා. මීට අවුරුදු 2500 ගණනකට පෙර අපේ බුදුරජාණන් වහන්සේ පහළ වෙච්ච කාලේ මිනිස්සුන්ගේ සාමාන්‍ය ආයු අපේක්ෂාව අවුරුදු 120යි. බක්කුල මහරහතන් වහන්සේ අවුරුදු 160ක් වැඩ හිටියා. අනුරුද්ධ මහරහතන් වහන්සේ අවුරුදු 150ක් වැඩ හිටියා. තව බොහෝ රහතන් වහන්සේලා ආනන්ද මහරහතන් වහන්සේ, මහා කාශ්‍යප මහරහතන් වහන්සේ, ඒ වගේම බොහෝ රහතන් වහන්සේලා අවුරුදු 120 ජීවත් වෙච්ච බව ධර්මයේ සඳහන් වෙනවා. එවැනි කාලෙක එදා බොහෝ ආයුෂ තිබිච්ච කාලයක්. අද වෙනකොට මේ අවුරුදු 2500 ගානක් වෙනකොට බුදුහාඳුරු පිරිනිවන් පාලා. සාමාන්‍ය මිනිස්සුන්ගේ ආයු අපේක්ෂාව අවුරුදු 40කින් 50කින් විතර අඩුවීමක් තියෙනවා. ඒ නිසා මෙවැනි කාලෙක බුදුරජාණන් වහන්සේ පිරිනිවන් මංචකයේදී මේ කාරණේ දකිනවා. අවුරුදු 45ක් පුරා බුද්ධත්වයට පත්වෙලා උන්වහන්සේ අවබෝධ කරගත් ධර්මයේ ලෝකයාට දේශනා කරා. පිංහතුනි බුදුරජාණන් වහන්සේ අභිනිෂ්ක්‍රමණය කරද්දිත් අර දසදහසක් ලෝක ධාතුවට මාලෝක ධාරා විහිදෙනවා. දෙවියන් අහසේ ඉඳන් ප්‍රීතිඝෝෂා කරනවා. මහාවීරයන් වහන්සේ කෙලෙස් සටනට පිටත් වුණා කියලා. උන්වහන්සේ අවුරුදු 6කට ආසන්න කාලයක් දුෂ්කර ක්‍රියා කරලා දුෂ්කර ක්‍රියාව අතහැරලා සුජාතාවගේ කිරිපිඩු දානි වළඳලා සොත්තිය බමුණාදීප කුසතන මිටියටත් අරගෙන ඇසතු බෝධී සෙවනේ නැගෙනහිර දිසාවට මුහුණලා රාත්‍රී පළවෙනියාමේ පුබ්බේ නිවාසානුස්සති ඥානෙ, දෙවනියාමේ චුතෝපාත ඥානෙ, තුන්වෙනියාමේ පටිච්ච සමුප්පාදේ අනුලෝම ප්‍රතිලෝම වශයෙන් විමසලා අවසන් වෙද්දී උන්වහන්සේගේ හිත සියලු කෙලෙසුන්ගෙන් සියලු ආශ්‍රවයන්ගෙන් මිදිලා සම්මා සම්බුද්ධත්වයට පත් වෙනවා. ඒ බුද්ධත්වයට පත් වෙලා සත්සතිය අවසන් කරන බුදුරජාණන් වහන්සේ අවුරුදු 45ක්ම ඉසිපතන මිගදායේදී ධම්මචක්ක දේශනාවෙන් දහම් ගඟ ලෝකෙට විවර කරා. අවුරුදු 45ක් පුරාම උන්වහන්සේගේ ජීවිතය තුළ දවසේ පැය 2කටත් අඩු කාලයක් තමයි සිංහසෙයියාවෙන් සැතපෙන්නේ. බුදුරජාණන් වහන්සේ මේ විදිහට අවබෝධ කරගත් ධර්මයේ ලෝකෙට දේශනා කරලා සම්බුදු කෘත්‍ය අවසන් කරලා උන්වහන්සේට අවුරුදු 80ක් වෙද්දී බුදුරජාණන් වහන්සේ මල රජදරුවන්ගේ උපවර්තන ශාල වනෝද්‍යානයේ පිරිනිවන් පාන සූදානම් වුණා. පිංගතුනි බුදු කෙනෙක්ගේ ජීවිතේ සම්බුද්ධත්වයට පත් වෙනකොටත් අර දසදහසක් ලෝක ධාතුවටම ආලෝක ධාරා විහිදෙනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේ ප්‍රථම ධර්ම දේශනා කරද්දී දසදහසක් ලෝක ධාතුවටම ආලෝක ධාරා විහිදිලා යනවා. අනුපාදිශේෂ පරිනිර්වාණයෙන් පිරිනිවන් පානවා කියන අධිෂ්ඨානය ආයු සංස්කාර එදා චාපාල චෛත්‍යස්ථානය අසලදී අතහැරියා. ඒ ආයු සංස්කාර අතහරිනකොටත් දසදහසක් ලෝක ධාතුවම ආලෝකමත් වෙලා යනවා. පිංගතුනි මේ වගේ මහා අසිරිමත් සිදුවීම් ලෝක ධාතුවක් ආලෝක විහිදෙනවා කියන්නේ බුදු කෙනෙක්ගේ ජීවිතේ. ඒ විතරක් නෙමෙයි ඔබ දන්නවා බුදුරජාණන් වහන්සේගේ ඇතැම් දේශනා රතන සූත්‍රය ගත්තොත් කෝටි ලක්ෂයක් සක්වල ආඥා පිහිටි දේශනා. කන්ද පිරිත, ඒ වගේ බොජ්ජංග පිරිත, දජග්ග සූත්‍රය මේ වගේ දේශන කීපයක් තියෙනවා කෝටි ලක්ෂයක් සක්වල ආඥා පිහිටි දේශනා හැටියට. එහෙමනම් බුදුරජාණන් වහන්සේගේ දේශනාවේ ආඥාවේ තුනුරුවන්ගේ ආඥාව මේ ලෝක ධාතුවේ පමණක් නොව කෝටි ලක්ෂයක් සක්වල ආඥා පිහිටි දේශනා. පිංගතුනි තාම
අපි ඉන්නේ බුදු කෙනෙකුගේ ධාතුන් වහන්සේලා වැඩ ඉන්න යුගයක. තාම අපි මනුලොව ජීවත්වෙන්නේ. ඒ බුදුරජාණන් වහන්සේ වැඩසිටිය සමාපත්තියෙන් වැඩහිටිය ඒ බුද්ධ ස්පර්ශව ඇති බුද්ධ අධිෂ්ඨාන ඇති පුුණ්‍ය භූමියක. උන්වහන්සේ පිහිටෝපු සිරිපා සටහන් ඇති පිම්බිමක. බුදුරජාණන් වහන්සේගේ ආඥාව කෝටි ලක්ෂයක් සක්වල පිහිටි කාලයක තාම අපින්නේ. එදා බුදුරජාණන් වහන්සේ බුදුවැසින් දකිනවා උන්වහන්සේ පෙර බුදුවරුන්ගේ ආවිෂදිහා ගනිද්දී අල්පාවිශ්ක බුදු කෙනෙ. මීට පෙර පහළ වෙච්ච බොහෝ බුදුරජාණන් වහන්සේලාගේ ආවිෂ අවුරුදු දහස් ගණනින් ආවිෂ සඳහන් වෙන්. අපේ බුදුරජාණන් වහන්සේ අල්පාවිශ්ක බුදු කෙනෙ. උන්වහන්සේ පිරිනිවන් පාන්න පෙර අනාගතයේ දිහා බුදුවැසින් දකිනෝ. දැකළ බුදුරජාණන් වහන්සේ අනාගත ලෝකයේ බොහෝ පින් ඇති අයි පහළ වුණා. ඒ අයට බුදුරජාණන් වහන්සේව සියසින් දැකගන්න බැරි වෙන. හැබැයි බුදු කෙනෙක් දැකගත්තාසේ මිනිස්සු ඒ උත්තම සර්වඥ ධාතුන් වහන්සේලා උන්වහන්සේගේ ශ්‍රී ශරීරයේ වැඩ සිටිය ධාතුන් වහන්සේලා දැකළ වන්දනා කරගන්න. ඒ කේශධාතුන් වහන්සේලා දැකළ වන්දනා කරගන්න. ඒ වගේම බුද්ධ අධිෂ්ඨානයෙන් බුදුරජාණන් වහන්සේ මේ ධාතුන් වහන්සේලා තුළ අධිෂ්ඨාන පිහිටවන්නේ අවුරුදු 5000ක් අනාගතයට අධිෂ්ඨාන පිහිටෝනු. අවුරුදු 5000ක් යනතේ ඒ උත්තම ධාතුන් වහන්සේලා දෙව් බමුන්ගේ මිනිසුන්ගේ වන්දනාමාන ලබමින් ලෝකෙ වැඩ සිටිත්වා කියලා අධිෂ්ඨාන පිහිටෝනු. ඒ අවුරුදු 5000 අවසන් වෙන තැන තමයි ධාතුන් වහන්සේලා සියල්ල පිරිනිවන් පාලා ධාතු පරිනිර්වාණය වෙන්නේ. ඒ ධාතුන් වහන්සේලා පිරිනිවන් පාද්දී බුද්ධ අධිෂ්ඨාන පිහිටි සිරිපා සටහන් ලෝකෙන් මැකෙනවා. ඒ බුද්ධ අධිෂ්ඨාන යම්තාක් බුදුහාන්දුරු පිහිටෙව්වදේ සියල්ල අවසන් වෙලා යනවා. ආයමත් මාර බලවේගේ ලෝකයේ බලවත්මදේ බවට පත්වෙන. මාරයක් කාමලෝකයේ අධිපති භාවේ දරණය අතරින් අග්‍රයි. පිංහතුනේ තවමත් අපි ඉන්නේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා තව අවුරුදු මේ වෙනකොට අවුරුදු 2560 ගාන. තව අවුරුදු 2400 ගණනක් යනතෙක් මොන ප්‍රශ්න මොන උපද්‍රව විටින් විට මාර බලවේග අසුර බලවේග බලවත්වෙනවා. ඒ බලවත්වෙනකොට අධර්මය මනුලෝ බලවත්වෙනවා. කාලෙන් කාලෙට ධර්මී බලවත්වෙනවා වගේම ධර්මී යටපත් වෙලා යන. හැබැයි බුද්ධ අධිෂ්ඨාන මත කොහොම හරි ආයමත් ඒ ආරක්ෂා වෙනවා. අපේ රටේ ඉතිහාසීදං මේ ශාසනය රැකගෙන ආරක්ෂාවීගෙන ආපු ආකාරදිහා ගනිද්දි. ධර්ම සංගායනා දිහා ගත්තා. යම් යම් කාලවල අධර්මය බලවත් වෙනකොට ආයමත් මහා පින් ඇති රජවරු ලෝකෙ පහළ වෙලා ධර්මය බලවත් කර. ඉතිහාසිගත්තොත් ධර්මාසෝක රජ්ජුරුවන්ගේ පහළවීම. ඒ වෙනකොට බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාල අවුරුදු 240 ගානයි ලොකූ කාලයක් නෑ. හැබැයි ඒ වෙනකොට ධාතුන් වහන්සේලා පවා විශාල අනතුරක. ඒ නිසා පළවෙනි ධර්ම සංගායනාව අවසානයේම මහා කාශ්‍යප මහරහතන් වහන්සේ අනාගතයේ දකිනවා මේ ධාතුන් වහන්සේලා බෙදලා දීලා වෙහෙර විහාර ඉදි කරලා තිබුණා. අනාගතයේ අන්‍ය තීර්ථක රජවරු බලවත් වෙලා ඒ වෙහෙර විහාර කඩලා බිඳලා විනාශ කරලා ඒ ධාතුන් වහන්සේලාට අනාගතයේ විශාල හානියක් ව්‍යසනයක් කරනවා. ඒ නිසා ධර්මාශෝක රජ්ජුරුව පහළ වෙනතෙක් ඒ ධාතුන් වහන්සේලා කාටවත් හොයාගන්න බැරි විදිහට පොළොව ඇතුලේ ආරක්ෂිතව තැන්පත් කරනවා. ඔබ අහලා ඇති ඒක වාල සංඝටකය කියලා. රජගහනුවර විශාල ගල් පර්වතයක් මහරහතන් වහන්සේලා ඉරදියෙන් අතුරුදහන් කරා. පොළොව ඇතුළට හාරලා පොළොව ඇතුලේ චෛත්‍යයක් බැඳලා ඒ සෑයේ ගර්භය මත බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාපු වෙලාවේ ද්‍රෝණ බමුණා ද්‍රෝණයේ බැගින් බෙදලා දීපු ධාතුන් වහන්සේලා ද්‍රෝණ 8න් ද්‍රෝණ 7ක් ආපහු එකතු කරලා පොළොව ඇතුලේ ධාතු නිධානයක් කළා. එකතු කරේ නැත්තේ එකම ධාතුන් වහන්සේලා ද්‍රෝණයක්. ඒ තමයි රාමගාම නගරේ කෝලිය රජදරුවන්ට ලබා දීපු ධාතුන් වහන්සේලා ද්‍රෝණය. ඒ ද්‍රෝණය නොගන්න එක හේතුව තමයි බුද්ධ අධිෂ්ඨානයක් පැවතුනා. මේ ධාතුන් වහන්සේලා ද්‍රෝණය ඒ ගංගානං ගඟ දිගේ ගඟ අයිනේ තමයි චෛත්‍යයක් හදලා ධාතුන් වහන්සේලා ලැබිච්ච වෙලාවෙම කෝලිය රජදරුවෝ සෑය හදලා තැන්පත් කරේ. හැබැයි විශාල ගං වතුරකින් මේ ගං යුරත් චෛත්‍යයක් කැඩිලා කරඬුව ගඟට වැටෙනවා.
ඒ ගඟ දිගේ පාවෙලා මහා සාගරයට යනවා. සාගරයේ තුළ ගිලෙන්නේ නැතුව වතුරි ගෑවි නොගෑවි බුද්ධරශ්මි ධාරා වෙහිදෙමින් ඒ කරඩුව මහා සාගරයේ වැඩ සිටින. නාගලෝකෙ නාගයන් දැකලා ඒ කරඩුව නාගලෝකට අරගෙන යනවා. අනාගතයේ ලංකා භූමියයේ දුටු ගැමුණු නම් රජ කෙනෙක් පහළ වෙලා මේ රට එක්සේ සත් කරලා වෙහෙර විහාර ඉදිකරද්දී ඒ ද්‍රෝණයක් ධාතුන් වහන්සේලා නාගලෝකෙන් සෝනුත්තර මහරහත්තන් වහන්සේ ඉරදි බලයෙන් ගිහිල්ල නාගයන්ගෙන් ඉල්ලගෙන නාගයන්ගෙන් අරගෙනනවා. ඇවිල්ලා මහා සෑයක තැන්පත් කරනවා. මේක බුදුරජාණන් වහන්සේ වැඩ සිටිද්දි බුදු ඇසින් දැකපු සිදුවීම. ඒ නිසා පළවෙනි ධර්ම සංගායනාව අවසානයේ ධාතුන් වහන්සේලා පොළොව ඇතුළේ ආරක්ෂා කරන්න නිදන් කරද්දී මහා කාශ්‍යප මහරහත්තන් වහන්සේ අජාසත්ත රජතුමාට දැනුම් දෙනවා රජතුමනි රාමගාම නගරි කෝලිය රජදරුවන්ට බෙදලදීපු ධාතුන් වහන්සේලා ද්‍රෝණය ආරක්ෂිතයි. අනාගතයේ ලංකා භූමියට ඒ ධාතුන් වහන්සේලා ද්‍රෝණය ලැබෙනවා. ඒ ධාතුන් වහන්සේලා ආරක්ෂා කරන්න අපි අමුතුවෙන් උත්සාහ කළ යුතු නෑ. නමුත් අනිත් ධාතුන් වහන්සේලා සියල්ල චෛත්‍යවලින් අරගෙන පොළොව ඇතුළේ ආරක්ෂිතව හංගල තිබ්බ. අවුරුදු 200 ගානක් යනතේ කාටවත් හොයන්න බැරි විදිහ තැනක. අවුරුදු 200 ගානකට පස්සේ තමයි ආයමත් තුන්වැනි ධර්ම සංගායනාවේ සිදුකරපු ධර්මාශෝක රජ්ජුරු. පිංහතුනේ ධර්මාශෝක රජ්ජුරුවන්ගේ ධර්මාශෝක වෙන්න පෙර ඔහු හැඳින්වේ චණ්ඩාශෝක. ඔහු විශාල යුද්ධයක් කරලා ඔහුගේ කඩුවෙන් දහස් ගානක් මිනිස්සු මරලා ඒ වෙනකොට මිනිස්සු කීවෙල්ලේ පිපාසිතය මිනි මරුව චණ්ඩාශෝකය ඔය වගේ නංගොලින් මිනිස්සු හැඳින්නවා. හැබැයි ඔහු මේ කාලිංග යුද්ධයෙන් පස්සේ මුළු දඹදිවම අධිරාජ්‍යයක් බවට පත් කරගත්ත. මේ අධිරාජ්‍යවරයා පුංචි සාමනීර මහරහතන් වහන්සේ නමක්කගෙන් බණහලා නීග්‍රෝධ කියන සාමනීරයන් වහන්සේට පුළුවන් වුණා මේ මහා අධිරාජ්‍යාව තිසරණී පිහිටවන්. පුංචි සාමනීර හාමුදුරු කෙනෙ රජ්ජුරුවන්ට ධම්මපදය අප්‍රමාද වර්ගයෙන් දහම් දෙසුයි. රජතුමා ඒ මොහොතෙම ඒ බණපදය හලා ඒ ගාථාව බණපදය හලා ධර්මය පිහිටිය. ඒ තරං අධිරාජ්‍යෙක්ව මේ ධර්මය එක ගාථාවෙන් එක බණපදෙන් පුංචි සාමනේර මහරහතන් වහන්සේ නමකට පුළුවන් වුණා රජ්ජුරුවන්ව ධර්මය පිහිටවත්. ඒ තමයි මේ ධර්මය ආශ්චර්යය. එදා ඉඳම් බුදු දහම් වැළඳගත්ත රජ්ජුරුව භික්‍ෂූන් වහන්සේලා ඇසුරු කරමි බණහමින් ධර්මය හොයන්න පටන් ගත්ත. ඒ අතර ඒ වෙනකොට වැඩහිටිය ශේෂ්ඨතම මහරහතන් වහන්සේ මොග්ගලී පුත්තතිස්ස මහරහතන් වහන්සේ. මේ මොග්ගලී පුත්තතිස්ස මහරහතන් වහන්සේගේ ඉතිහාසි සඳහන් වෙන්නේ ඒව හරීම අසිරිමත්. කාලෙන් කාලෙට බුද්ධ ශාසනයේ ව්‍යසනවලට පත්වෙනකොට මේ ශාසනය බේරගන්න අතීතය ඉඳං මහා පින් ඇති අය දෙව්ලොවී මනුලොවටාව. සමහරය දෙවිවරු ගිහිල්ලා මනුලොවට ආරාධනා කරලා ගෙන්න්න ගත්ත මහා පින් ඇති බෝධි සත්වරුන්. ඒ වගේ දෙවනි ධර්ම සංගායනාව අවසන් වෙලා මහරහතන් වහන්සේලා සාකච්ඡා කරලා ඉරදි බල සම්පන්න රහතන් වහන්සේලා අනාගතයේ දිහා බැලුව. අපි දැන් දෙවනි වතාවටත් ධර්මය සංගායනා කර. අනාගතයේ බොහෝ කාලයක් මේ ධර්මය ආරක්ෂා වෙනවා දූ කියල බැලුව. හැබැයි අනාගතයේ තව කාලයක් යන තැන ආයමත් අධර්මය බලවත්වෙනවා. අන්නේ තීර්ථක රජවරු බලවත් වෙලා විශාල ශාසනික විනාසයක් අනාගතය ආයමත් වෙනවා. එවැනි විනාසයකට මූුණදීලා ධර්මය බබලවන්න පුළුවන් ධර්මය බලවත් කරන්න පුළුවන් මහා පින්වන්ත කෙනෙක් මනුලව ඉන්නවදෝ කියලා රහතන් වහන්සේලා ඉරදියෙන් බැලුව මනුස්සලෝක නෑ කවුරුව. දෙව්ලොව ඉන්නවද කියලා ඉරදියෙන් බැලුව. දිවියලෝක හයමනෑ චාතුම් මහරාජික තාවතින්ස යාමය තුසිතේ නිම්මාන රති පරණමිත වසවර්ති කෙන මේ දිවියලෝක එකකවත් ශාසනයේ බබලවන්න තරම් මහා පින් ඇති දෙවි කෙනෙක්කත් මනුලොවට ගෙන්න්න ගන්න සුදුසු පින් ඇති බල සම්පන්න කෙනෙක් හිටිය නෑ වෙනකොට. ඒ වෙලා බඹලව දිහා බැලුව අයුරදී. බ්‍රහ්ම ලෝක ඉන්නවා තිස්ස කියලා බ්‍රහ්ම දේවතාවක් මහා පින් ඇති කෙනෙක්. ඔහු දක්ෂයි ඔහු ධර්ම කතෙකයි. ඔහුව මනුවලවට ගෙන්න්න ගත්තොත් ධර්මය බබලවන්න පුළුවන් අනාගත ව්‍යසනවදී. ඒ නිසා දෙවියන් ආරාධනා කරන්න
ඉර්දි බල සම්පන්න මහරහතන් වහන්සේලා දෙවිවරුත් එක්කම බඹලවට ඉර්දියෙන් වැඩම කරලා තිස්ස බ්‍රහ්ම දේවතාවගෙන්ට ආරාධනයක් කරා. ඔබ බඹලවින් මනුලොවට එන්න. අනාගතයේ මනුස්සලෝකයේ බුදු දහමට විශාල ව්‍යසනයක් ඇති වෙනවා. බුදුරජාණන් වහන්සේගේ ධර්මය මහරහතන් වහන්සේලා සංගායනා කළ ආරක්ෂා කරත් අනාගතයේ ධර්මය විනාශ වෙන ලකුණු පහළ වෙනවා. ඒකට මෝනදීලා ධර්මයේ බබලවන්න පුළුවන් පින් ඇති කෙනෙක් දෙවුලුවත් නෑ මනුලුවත් නෑ. ඔබයි සුදුස්සා කියලා ආරාධනා කරා. හැබැයි මේ තිස්ස බ්‍රහ්ම දෙවියන් ඒ වෙලාවේ ප්‍රතික්ෂේප කරා. මම කාමලෝකෙ දිහා හැරිලවත් බලන්න කැමති නෑ කීව. පිංහතුනී බ්‍රහ්ම ලෝක කියන්නේ පංචකාමයන් ඉක්මවාගිය තැන. මේ ඇහැට පේන ප්‍රියමනාප රූප කනට ඇහෙන ප්‍රියමනාප සබ්ද නාසයට දැනෙන ගඳ සුවද දිවට දැනෙන රස කයිට දැනෙන පහස පංච කාමයන් තුළ තමයි සැපේ සතුට හොය කාමලෝකි සත්වයන් ජීවත්වෙන්. ඒ කාමයන් ඉක්මවා ගිහිල්ලා ධ්‍යාන වඩල ධ්‍යානසුවෙන් තමයි බඹලෝ බ්‍රහ්ම දේවතාවරු වාසය කරන්න. මේ බ්‍රහ්ම දේවතාව කියන මං කාමලෝකෙ දිහා හැරිලවත් බලන්න කැමති නෑ කියල ප්‍රතික්ෂේප කරා. දෙවනි වතාවත් කිව තුන්ගනි වතාව ඉල්ලීමක් කරා බුද්ධ ශාසනය වෙනුවෙන් ඔබ මේ දේ කළ යුතුයි කියලා තුන්ගනි වතාව කියනකොට කල්පනා කරලා හොඳයි මං ඔබ ඉල්ලීම පිළිගන්නවා මං මනුලෝට එනවා කියලා එදා දෙවියන්ගේ ආරාධනින් ඉර්දි බල සම්පන්න මහරහතන් වහන්සේලාගේ ආරාධනෙන් තමයි තිස්ස කියන බ්‍රහ්ම දේවතාව බඹලවින් මනුලවට එන්න හිත පිහිටෝගන්න. ඒ තමයි මනුලෝට ඇවිල්ලා උතු මරහත්වයට පත්වෙච්ච මේ බුද්ධ ශාසනයේ ධර්මාසෝක රජ්ජුරුවක් එකතු වෙලා බබලවපු මොග්ගලී පුත්තතිස්ස මහරහතන් වහන්සේගේ මනුලෝ පිළිසිඳ ගැනීම. ඒ තිස්ස බ්‍රහ්මය තමයි මනුලෝට ඇවිල්ලා මොග්ගලී පුත්ත තිස්ස මහරහතන් වහන්සේ බවට පත්වෙන්. එදා ධර්මාසෝක රජ්ජුරුවන්ට මඟ පෙන්නුවේ ධර්ම සංගායනා කරන්න ශාසනයේ බබලවන්න ඒ සියලු මඟ පෙන්නින් කරේ මොග්ගලී පුත්තතිස්ස මහරහතන් වහන්සේ. ධර්මාසෝක රජ්ජුරුවන්ට ආසාාවක් ඇති වුණා මොග්ගලී පුත්තතිස්ස මහරහතන් වහන්සේ ගැන අහලා උන්වහන්සියොත් දකින්න. උන්වහන්සේට පණවිඩ කීපයක් මැරලා නැවක් සරසල ඇරිය. ඒ වෙනකොට උන්වහන්සේ බණ භාවනා කරගෙන වනාන්තරයේ හුද කලා වැඩහිටි. උන්වහන්සේව නැවෙන් වඩම්මගේ නැවිල්ලා. රජ්ජුරුවෝ කරවටක් වතුරට බැහැලා ඒ වෙනකොට වයෝවෘද වැඩහිටිය මොග්ගලී පුත්තතිස්ස මහරහතන් වහන්සේ දෑතීම පිළි අරගෙන. උන්වහන්සේ වඩාගෙන ඇවිල්ලා ගොඩ සකස් කරපු ගං යුරේ සකස් කරපු ලස්සන මණ්ඩපයක ගෞරවාන්විත උන්වහන්සේට වැඩඉන්න හදලා. දනගහලා උන්වහන්සේගේ පාතුළ නලල තියලා වන්දනා කරලා කියන සාමීනී මං හරි ආසයි කීවා උබහන්සේ බොහොම ඉරදි බල සම්පන්න කෙනෙක් කියල මං අහලා තියෙනවා. මං බණහනවා මං හරි ආසයි ප්‍රාතිහාරයක් දකින්න. ඔබහන්සේට පුළුවන්නම් මගේ හිත පහදවන්න ප්‍රාතිහාරයක් පාරණ කිව. ඒ වෙලා මොග්ගලී පුත්තතිස්ස මහරහතන් වහන්සේ අහනව රජතුමා කැමති මේ පොළොවේ පැත්තක් මුහුදේ රළ හමනවා වගේ සෙලවෙනවා දකින්නද පොළොව සෙලවෙනවා දකින්නද. අනේ ස්වාමීනි අමාරු දෙයක් මට කරලා පෙන්නන්න මගේ හිත පහදවන්න කිය. ඒ වෙලාවේ මොග්ගලී පුත්තතිස්ස මහරහතන් වහන්සේ අභිඥාපාදක ධ්‍යානයකට සමවැදිලා රජතුමාට අතදික් කල පෙන් රජතුමා අන්න අර පැත්ත බලන්න කිය. පොළොව මුහුදේ රළ හමනවා වගේ පොළොව සෙලවෙනවා. රජතුමාගේ ඇගේ ලොමු ඩැහැගත්ත. කිලි පොලාගේ රජතුමා කියනවා ස්වාමීනී බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ මේ තරං ඉරදි බල සම්පන්න නං ඒ භාකිවත් බුදුරජාණන් වහන්සේ මොන තරං ඉරදි බල සම්පන්න කෙනෙක් වෙන්න ඇද්ද. ඒ වෙලාවෙ තම යහන්නේ ස්වාමීනී බුදුරජාණන් වහන්සේගේ ධර්මය කොච්චරක් තියෙනවද කියලැහුව. අන්නේ වෙලේ මේ මහරහතන් වහන්සේ කියනවා රජතුමනි 84,000ක ධර්මස්කන්ධයක් තියෙනවා. එහෙමනම් ස්වාමීනි මං ඔබහන්සේට පොරොන්දු වෙනවා කියව. මම මේ දඹදිව් තලේ පුරාම යොදුනක් පාසා 84,000ක් විහෙර විහාර ඉදි කරනවා කියලා මොග්ගලී පුත්තතිස්ස මහරහතන් වහන්සේ ඉදිරියේ පොරොන්දුනා. ඒ විදිහට 84,000ක් විහෙර විහාර තමන්ගේ රාජ්‍ය බලය සම්පූර්ණයෙන්ම යෙදෙව්වේ ශාසනය බබලවන්. යුද්ධයක් අවසන් වෙලා ශාසනය බැබලෙන්නේ විදිහට. ඒ කාලිංග යුද්ධ අවසන් වෙලා ධර්මාසෝක රජ්ජුරුව පහළ වෙලා. එදා තමන්ගේ යුද්ධ පෙරමුණේ හිටපු ඒ සෙම්පතිවරු ඒ
පිරිස් ඒ සියලු දෙනා එකතු කරගෙන ශාසනී බැබලුයි. 84,000ක් විහෙර විහාර ඉදි කරා. මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේ ඇතුළු මහරහතන් වහන්සේලාගේ උපදෙස් අරගෙන ශාසනී බැබලෙව්. ඒ විතරක් නෙමෙයි 1000ක් රහතන් වහන්සේලා එකතු කරලා ධර්ම සංගායනාවක් සූදානම් කරා. ඒ 1000ක් මහරහතන් වහන්සේලා එකතු වෙලා මාස 9ක් පුරා මෙන්න ධර්මයේ මෙන්න විනය මෙන්න බුද්ධ ශාසනය කියලා ධර්ම විනය සංගායනා කළ ස්ථාපිත කරා. ඒ විතරක් නෙමේ රටවල් 9කට ධර්ම දූත කණ්ඩායම් පිටත් කරලා ලෝකෙම බුද්ධ ශාසනයේ බබලවන්න කටයුතු කරා. එතකොට අපිට පේනවා ඒ වෙනකොට ලෝකයේ ධර්මයේ ව්‍යාප්ත කළ යුතු හැකි රටවල් 9කට ධර්ම දූත කණ්ඩායම් පිටත් කරා. දැන් බලන්න දඹදිවම අධිරාජ්‍යයක් බවට පත් කරපු මේ රජ්ජුරුව විශාල යුද්ධයක් අවසානයේ කාලිංග යුද්ධය අවසානයේ බුදු දහම වැළඳගෙන මහරහතන් වහන්සේලාගේ උපදෙස් පිට 84,000ක් විහෙර විහාර ඉදි කරලා ඒ විතරක් නෙමෙයි ඒ විහෙර විහාර ඉදි කරලා මහරහතන් වහන්සේලාගේ උපදෙස් පරිදි අර පළවෙනි ධර්ම සංගායනාව අවසානයේ පොළොව ඇතුලේ නිදන් කරලා තිබ්බ වාල සංඝටකයේ කියන තැන නිදන් කරලා තිබ්බ ඒ සර්වඥ ධාතුන් වහන්සේලා ඩ්‍රෝන 8න් ඩ්‍රෝන 7ක් පොළොව ඇතුලේ ආරක්ෂා කරලා තිබ්බේ. ඒ ඩ්‍රෝන 7ම ආයමත් මතු කරලා ගත්තා. අරගෙන 84,000ක් විහෙර විහාරවල ධාතුන් වහන්සේලා තැන්පත් කෙරෙව්වා. බුදුරජාණන් වහන්සේ දානේ වළඳපු පාත්‍රා ධාතුන් වහන්සේට සර්වඥ ධාතුන් වහන්සේලා පුරවලා එදා සුමන සාමණේරයන් වහන්සේ අතේ ලංකා භූමියට එවනවා ස්වාමීනී ඔබ වහන්සේ මේ ධාතුන් වහන්සේලා සහිත පාත්‍රය මිහිඳු මහරහතන් වහන්සේ ලවා දේවානම්පියතිස්ස රජ්ජුරුවන්ට මාමිත්‍ර දේවානම්පියතිස්ස රජ්ජුරුවන්ට ලබා දෙන්න. ඒ ලබා දීලා ලංකා භූමියේ යොදුනක් පාසා විහෙර විහාර ඉදි කරවලා මේ ධාතුන් වහන්සේලා තැන්පත් කරන්න මම දඹදිව 84,000ක් විහෙර විහාර ඉදි කරා කියන පණිවිඩය කියන්නකි. ඒ නිසා ලංකාවෙත් ධර්මාශෝක රජ්ජුරුව දඹදිව පහළ වෙනකොට ඒ වගේම මහා පිං ඇති දේවානම්පියතිස්ස රජ්ජුරුව ලංකා භූමියේ පහළ වෙලා හිටියා. මේ අයගේ සංසාර ජීවිත ගැනත් හරි ලස්සන කතා තියෙනවා. සසර ඥාති සම්බන්ධතා ඇති පිරිසක් එකට පින් කරපු පාරමී පුරපු පිරිසක්. මිහිඳු මහරහතන් වහන්සේට පුළුවන් වුණා අර ධර්මදූත කණ්ඩායමත් සමග ලංකාවට වැඩම කරලා එදා දේවානම්පියතිස්ස රජ්ජුරුවන්ව තිසරණේ පිහිටවල රාජකීය පිරිසට දහම් දෙසලා රජ්ජුරුවන්ගේ අවසරේ පරිදි සාමාන්‍ය මිනිස්සුන්ට බණ කියන්න මේ ධර්මය ලංකා භූමියේ ව්‍යාප්ත කරන්න පටන් ගත්තා. පිංගතුනි මිහිඳු මහරහතන් වහන්සේ සාමාන්‍ය මිනිස්සුන් අඬබෙර ගහලා රජ්ජුරුව මිහිඳු මහරහතන් වහන්සේට බණ කියන්න එකතු කරේ ජෝතිය වනේ. ඒ තමයි අද අනුරාධපුර ජේතවන මහා සෑ ඉදි වෙලා තියෙන භූමිය. එදා රජ්ජුරුවන්ගේ උයන ඇත්තු හිටපු රජ්ජුරුවන්ගේ ඇත්ගාලක් හැටියට ඒ ප්‍රදේශේ පැවතුනා රජ්ජුරුවන්ගේ උයන ජෝතිය වනේ කියලා හැඳින්වුවේ. මෙතන හොඳ ඉඩ කඩක් තිබ්බ භූමිය. ඒ නිසා ඉක්මනට රජ්ජුරුව තීරණය කරා මිනිස්සුන්ට බණ අහන්න නම් හොඳ ඉඩක් තියෙන්න ඕනේ. ලස්සන මණ්ඩපයක් හැදෙව්වා. හදලා හැමතැනම අඬබෙර ගහලා මිනිස්සු රැස් කරා ජෝතිය වනේට බණ අහන්න එකතු වෙන්න. මිහිඳු මහරහතන් වහන්සේ ඇතුළු ඉත්තිය උත්තිය සම්බල බද්දසාල සුමන සාමණේරයන් වහන්සේ බණ්ඩුක උපාසකේ වෙනකොට කලින් දවසේ රෑම පැවිදි කරලා හිටියේ. මේ සියලු දෙනා පෙරහැරින් රජ්ජුරුව ගෞරවාන්විතව වඩම්මගෙන ගිහිල්ලා මිහිඳු මහරහතන් වහන්සේට ආරාධනා කරා ස්වාමීනි මේ මගේ රටවැසියෝ මේ උතුම් ධර්මය මගේ රටවැසියන්ටත් කරුණාවෙන් දේශනා කරන සේක්වා. එදා මිහිඳු මහරහතන් වහන්සේ දේවදූත සූත්‍රය ඇසුරු කරගෙන අද ජේතවන මහා සෑය පිහිටි භූමියේ සාමාන්‍ය මනුස්සයන්ට දහම් දෙසු. ඒ දේවදූත සූත්‍රයෙන් දහම් දෙසල චතුරාර්ය සත්‍ය ඇතුළත් කරමින් සසර බය උපදින ධර්මාවබෝධයට හිත වඩන ආකාරය ගැන දේශනා කළ අවසන් වෙනකොට ඒ බණහපු පිරිසෙන් 500ක් දෙනා මාර්ගඵල ලැබුවා කියලා සඳහන් වෙනවා. එහෙමනම් අද අනුරාධපුර ජේතවන මහා සෑය පිහිටි තැන මිහිඳු මහරහතන් වහන්සේ බණ කියද්දි 500ක් මාර්ගඵල ලැබපු භූමියක්. ඒ වගේමයි පිංගතුනි අපේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත් වෙලා 500ක් මහරහතන් වහන්සේලා සමග බුද්ධත්වයෙන් 8 වෙනි අවුරුද්දේ කැලණියට වැඩම කරපු ගමනේ
උන්වහන්සේ අනාගතයේ මහා සෑයවල් ඉදිවෙන පූජනීය පුණ්‍ය භූමි බුදු ඇසින් දකින අනාගතයේ ලංකා භූමියේ ධර්මයේ බැබලෙන ස්ථාන ඒ හැම තැනකටම 500ක් රහතන් වහන්සේලා සමග බුදුරජාණන් වහන්සේ අහසින් වැඩම කරලා සමාපත්තියෙන් වැඩ හිටිය. ඒ අතර ඔබ දන්නවා මයංගනන් නාගදීපං කල්යානම් පදලාංචනං කියන මේ 12 මස්ථාන වන්දනා කරන ගාථාව ජේතවන විහාරංච ජේතවන මහා සෑය පිහිටින ඒ භූමිය බුදුරජාණන් වහන්සේ දකින අනාගතයේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ ඉන පැළඳි පටිධාතුන් වහන්සේ තැන්පත් වෙලා. ඒ වගේමයි කේශධාතුන් වහන්සේලා සර්වඥ ධාතුන් වහන්සේලා තැන්පත් වෙලා මහා සෑයක් මේ භූමියේ විශාල චෛත්‍යයක් ඉදිවෙන. ගඩොල් කෝටි ගණනකින් ඉදිවෙන විශාලම බෞද්ධ පූජනීයම මහා සෑය ලෝකෙ මද පවතින. බුදුරජාණන් වහන්සේ මේ පිම්බි මේ වටිනාකම දැකලා 500ක් රහතන් වහන්සේලා සමග සමාපත්තියෙන් වැඩ හිටිය. දුටුගැමුණු රජතුමා ගැන බොහෝ කාරණා අහලා ඇති. දුටුගැමුණු රජතුමා කියන්නේ මේ නිකං යුද්ධයක් කරපු. හැබැයි මේ හැම ශාසනයේ බබලපු රජ කෙනෙක්ගෙම කාලයක් තිබිලා තියෙනවා මේ මහා පින් ඇති රජ්ජුරුවන්ව මිනිස්සුන්ට පෙවුනේ එපා කරපු පව්කාරයෙක් හැටියට. දුටුගැමුණු රජ්ජුරුවන්වත් කලින් මිනිස්සු දැක්කේ දුෂ්ට ගාමිනී. මේ බොහොම යුද කාමයකින් ඉන්න යුද්ධෙකටම ආරාධින කෙනෙක් හැටියට. හැබැයි මේ දුෂ්ට ගාමිනී පුළුවන් වුණා මේ රට එක්සේ සත් කරලා බලන්න මේ දුටුගැමුණු රජ්ජුරුවෝ සේනාව සංවිධානය කරලා මොන තරං ශාසනික ලැදියාවකින්ද මේ කටයුතු කරේ කියලා තිස්ස මහාරාම සෑය වැඳල පිටත් වුණ. එදා මහා සේනාවක් අරගෙන 12000ක් මහරහතන් වහන්සේලා වැඩයින් ඒ පිම්බිමට ඇවිල්ලා තිස්ස මහාරාම චෛත්‍ය වන්දනා කරලා ගමන පිටත්වෙන්. ඒ සේනාවත් එක්ක යනකොට යුද පෙරමුණේ ඉදිරියෙන් අරගෙන ගියේ සර්වඥ ධාතුන් වහන්සේලා තැන්පත් කරපු ජයකොන්තේ. මෙන්න මේ ජයකොන්තේ ඉදිරියෙන් අරගෙන යනකොට ඔබ අහලා ඇති ඉස්සල්ලාම මුණ ගැහුණේ මයංගන මහා සෑය පිහිටි භූමිය. ඒ ප්‍රදේශය හරහා යනකොට මයංගන සෑය ගරා වැටිලා. හැබැයි යන්න යුද්ධෙට වුණාට තීරණය කරා මේ මහා සෑය ආයමත් හදල ගමන පිටත්වෙම කියලා. අර යුද්ධයට යන සේනාවම එකතු කරගෙන දුටුගැමුණු රජ්ජුරුවෝ මයංගන මහා සෑය හැදුව. ඒ චෛත්‍ය හදල එතනින් ආය ගමන ආරම්භ කරා. එතකොට මේ වගේ මේ අපේ රටේ අතීත රජවරු අද මේ දක්වා බුද්ධ ශාසනයේ රැකගත් රජවරු සෙම්පතිවරු සිටුවරු දිහාගත්තම අපේ රටවල් වල පවා හිටපු සද්ධාවන්ත පිරිස මේ ශාසනය වෙනුවෙන් විශාල කැපකිරීම් කරපු රජවරු හිටිය. ඒ වගේමයි එදා ඉඳං මේ රට ආරක්ෂා කරගන්න මහා සෑයවල් රැකගන්න මේ පූජනීය පුණ්‍ය භූමිය ආරක්ෂා කරගන්න සතුරු සේනාවන්ගෙන් විටින් විට ඇතිවෙච්ච අධිරාජ්‍යවාදී බලවේගවලින් ඔබ අහලා ඇති දළදා වහන්සේ රැකගන්න මොන තරම් සටනක් දුන්නද කියලා එදා පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසි යුගවල එදා වැඩහිටිය මහරහතන් වහන්සේලා. මේ පෘතුගීසින් පරංගින් මේ රටවල් ආක්‍රමණය කරලා ඔවුන් උත්සාහ කරා රාජ්‍යයේ සංකේතය හැටියට පිළිගත්ත ඒ දළදා වහන්සේව පැහැරගන්න. ඒ නිසා එදා වැඩහිටිය මහරහතන් වහන්සේලා ඒ උතුම් දළදා වහන්සේ තැන් තැන්වලට විටිං විට වඩම්මගෙන යමින් ඒ පන්සල්වල ආරක්ෂා කරමි සමහර වෙලාවලට උන්වහන්සේලා දළදා වහන්සේ සමඟ ඉතා දුස්කර කාල ගත කරන. සමහර තැන්වල හංගල තිබ්බ හිතාගන්න බැරි තැන්වල හංගල තිබ්බ. ඊළඟට දළදා වහන්සේ හොයාගන්න බැරිවෙන විදිහට ඇද්දලවලින් දළදා වහන්සේ හා සමාන අනුරුවල් හදලා ඇත්ත දළදා වහන්සේ සඟවාගෙන ඒ අනුරුවල් සාමාන්‍යින් තැන්පත් කරා තිබිච්ච තැන්වල ඒ විදිහට දළදා වහන්සේ රැකගන්න විශාල සටනක් කරා. එතකොට මෙවැනි මේ බුද්ධ ශාසනය තුළ අපේ පූජනීය සිද්ධස්ථාන රැකගන්න ජීවිත පරිත්‍යාග කරපු රුවන්වැලි මහා සෑය ශ්‍රී මහා බෝධිය ඔබ දැකලා ඇති ඔබ අන්තර්ජාලයට ගිහින් බැලුවොත් මීට අවුරුදු 200කට පමණ පෙර අපේ රටේ පූජනීය මහා සෑයවල් මහා වනාන්තරවලින් වැහිලා ගිහින් තිබුණ. පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසි ආක්‍රමණත් එක්ක මේ අධිරාජ්‍යවාදී ආක්‍රමණ එක්ක
අපේ පූජනියම බෞද්ධ පුුණ්‍ය භූමි ධාතුන් වහන්සේලා වැඩඉන්න මේ ලෝකෙ අසිරිමත්ම පුුණ්‍ය භූමි සම්පූර්ණයෙන්ම මිනිස්සුන්ගේ වන්දනාමානවලින් බැහැර වුණ. නමුත් අද වෙනකොට අවුරුදු 100 ගානකට පස්සේ ආයමත් මේ රටේ යුද්ධයක් අවසන් වෙනකොට. ඔබ දන්න අවුරුදු 30ක පැවතිච්චේ මහා යුද්ධය අවසන් වෙලා. දැන් ආයමත් මේ අවුරුදු කීපය තුළ ශාසනයේ විශාල බැබලීමක් ශාසනික වසයෙන් විශාල් පිබිදීමක් මේ රටෙත් ලෝකෙත් අපිට දකින්න ලැබෙන. ලංකාවේ බුද්ධ ශාසනයේ බැබලෙනවා කියන්නේ බැබලීම මුළු ලෝකයටම බැබලෙන. මේ ලංකා භූමියෙන් තමයි ලෝකෙටම බුදුරජාණන් වහන්සේගේ ධර්මය අරගෙන යන්නේ. මේ ලෝකෙම ධර්මී බැබලෙන්න ප්‍රධානම තේරවාදී මූලස්ථානය වුණේ මේ ලංකා භූමි. ඒ නිසා මේ ලංකා පුුණ්‍ය භූමිය මුල් කරගෙන මේ අවුරුදු කීපේ තුළ යුද්ධය අවසන් වෙනවා සමගම ශාසනයේ විශාල ප්‍රබෝධයක් ඇති වුණ. ඔබට පේනවා මීට අවුරුදු 10කට 15කට එහා මේ තරම් පින්කම් මේ රටේ දකින්න ලැබුන්නේ. අද ඔබ මහා සෑයක් ළඟට ගියොත් චෛත්‍යවල කොයි තරම් පින්කන්ද. අද දවසකට කොච්චර කප්රුක් පූජ කරනවද. මොන තරම් පිරිස පින්කන් සංවිධානය කරනවද. මොන තරම් බණ ධර්මදේශනා ධර්මසාකච්ඡා ධර්මය අහන්න පුළුවන් මාධ්‍ය මොන තරං ධර්මී පිබිදීමක් බලවත්වීමක් මේ ලංකා භූමිය තුළත් ලෝකයේ තුළත් ධර්මී කොච්චර බැබලෙනවද කියලා ඔබට පේනව ඇති. ඒ අතර මේ දිනවල මේ ත්‍රිපිටකේ බුදුරජාණන් වහන්සේගේ තේරවාදී ඒ උතුම් 84,000ක ධර්මස්කන්ධය ඇතුළත් ත්‍රිපිටකේ පවා ආරක්ෂා වුණේ ග්‍රන්ථාරූඪ වුණේ මේ ලංකා භූමියේ. එදා වැඩහිටිය මහරහතන් වහන්සේලා එකතු වෙලා ඒ මාතලේ අලවිහාරයේදී පුස්කොළ පොත්වල ලියමින් ග්‍රන්ථාරූඪ කරපු ඒ උතුම් ත්‍රිපිටක ධර්මය මෑත යුගයේ ජාතික උරුමයක් බවට පත් වුණා. අපිට පේනවා වර්තමානයේ ශාසනයේ බැබලීම ශාසනයේ පිබිදීම චෛත්‍ය පින්කම් මහා සෑ පින්කම් වලින් පමණක් නෙමේ ත්‍රිපිටක බුද්ධ වචනය පවා ලංකාවේ නෙමේ ලෝකෙම උරුමයක් හැටියට ආරක්ෂා වෙලා ආයමත් බැබලීමේ ලකුණු අපිට පේන්න තියෙනවා.